සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අස්වැසුම ප්‍රතිලාභී ඔයාලට සුබ ආරංචියක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් ඊට කලින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. පහළින් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට පුළුවන් ඔයාලට මගේ වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ 2026 ජුනි මාසේ අස්වැසුම් මුදල් සිස්ටම් එකට වැටෙන්නේ කවදද කියලා. 2026 හයවෙනි මාසේ ජුනි මාසේ අස්වැසුම මුදල් බොහෝ දුරට 8, 9, 10 යන දවස්වල සිස්ටම් එකට වැටෙන්න පුළුවන් පළවෙනි අදියරේ සහ දෙවෙනි අදියරේ යන දෙගොල්ලොන්ගෙම. ඉතින් ඊට පස්සේ අස්වැසුම් මුදල් බැංකු ගිණුම් වලින් ගන්න පුළුවන් කවදද කියලා බැංකුවට වැටෙන දවස ගැන මම ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් ඔයාලත් මේ විදියටම මාත් එක්කම දිගටම රැඳිලා ඉන්න. බොහොම ස්තුතියි.